එළඹෙන සිංහල දෙමළ අලුත් අවුරුදු උත්සව සමය අරමුණු කර ගනිමින් අත්‍යවශ්‍ය භාණ්ඩ හතක මිල පහළ දැමීමට ලංකා සතොස ආයතනය තීරණය කර තිබෙනවා. ඒ අනුව ලොකු ලූණු, ටින් මාළු, දුඹුරු සීනි, රතු පරිප්පු, නාඩු සහල්, පාන් පිටි සහ රතු කැකුළු සහල් යන භාණ්ඩවල මිල පහළ දැමීමට නියමිතයි. ඒ අනුව ඉන්දියානු ලොකු ලූණු කිලෝවක් රුපියල් 30කින්ද, ටින් මාළු රුපියල් 25කින්ද, දුඹුරු සීනි කිලෝවක් රුපියල් 22කින්ද, රතු පරිප්පු කිලෝවක් රුපියල් 15කින්ද, ආනයනික නාඩු සහල් කිලෝවක් රුපියල් 7කින්ද, පාන් පිටි කිලෝවක් රුපියල් 7කින්ද, රතු කැකුළු සහල් කිලෝවක් රුපියල් 3කින්ද මිල පහළ දමා තිබෙනවා. ඉතින් මේ උත්සව සමයේ මේක හැමෝටම සතුටු හිතෙන ආරංචියක් වෙන්නත් පුළුවන්. මේ ගැන ඔයාගේ අදහසත් පහළින් කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා. ඔබට සුබ දවසක්.